පුදුමේ කියන්නේ මේගොල්ලෝ එදා ඉඳලාම කුණු එකතු කිරිල්ලයි කළේ. Welcome to Winter Ferry English Academy 1 minute English lesson. තව කෙනෙකුගේ වැරද්දකට සමාවක් නම් මෙයාලා දෙන්නෙම නැහැ. සමාවක් දුන්නත් ඉතින් අන්තිමට මෙන්න මෙහෙමත් කියනවා. සමාව දෙන්නම් හැබැයි මම මේක අමතක කරන්නේ නම් නැහැ. grudge එකක් කියන්නේ අමනාපයක්, අප්‍රසාදයක්, එහෙම නැත්නම් තරහක්. මේ විදියට grudge එකක් තියාගන්නවා කියන්නේ to hold a grudge, to bear a grudge, to harbor a grudge. සාමාන්‍ය ජනවාරයේදී කෙනෙකුගේ හිතේ කොක්කක් තියනවා, එහෙම නැත්නම් හක්කේ ගලක් තියාගන්නවා කියන්නේ මෙන්න මේකටයි. මම ඉල්ලපු රස්සාව එයා ගත්තා. ඒ වුණාට හිතේ කොක්කක් තියාගන්න જાතිය කෙනෙක් නෙවෙයි මං. She got the job I applied for, but I am not one to bear a grudge. හිතේ අමනාපකම් තියාගෙන ඉන්න තරමටම අපි කාටද රිද්දන්නේ? අපිටමයි. When we hold grudges, who are we hurting more? Ourselves.